මනුෂ්‍ය සතුට සහජයෙන් අරගෙන එන දෙයක්. ඒ කියන්නේ අපි මේ ලෝකෙට එනකොට සතුටත් අරගෙන තමයි එන්නේ. කාලයත් එක්ක අපි වැඩිවියට පත්වෙනවත් එක්කම අපිව ගැටෙනවා මේ ගෝලිය කරණයත් එක්ක. ඒත් සමගම අපේ ශුද්ධ වූ තත්ත්වය අපේ අන්තර්ගතයේ තියෙන ඒ සැබෑ සතුට අපෙන් ගිලීල යනවා. අපෙන් ඉබේම නැතිවෙලා යනවා. ඇත්තටම අතීතයට සාපේක්ෂව වර්තමානයේ ජීවත් වෙන ජනයා ඉක්මනින් අතෘප්තියට පත් වෙනවා. ඒකට හේතුව තමයි ඔවුන් දන්නේ නැහැ ඔවුන්ට අවශ්‍ය හැමදේම විශේෂයෙන් ඔවුන්ට අවශ්‍ය සතුට ඔවුන්ගේ ළඟ තියෙන්නේ කියලා. අපිට මගහැරුන් සතුටේ උල්පත කරා යන්නේ කොහොමද කියන දේ ගැන අද ස්වාමි සචිදානන්ද ඔයාට පැහැදිලි කරනවා. ඔහු ඉන්දියාවේ විසූ යෝගිවරයෙක්, ආධ්‍යාත්මික ගුරුවරයෙක්, ඒ වගේම ලේඛකයෙක්. ඔහු විශාල පොත් ප්‍රමාණයක් රචනා කරලා තියෙනවා ආධ්‍යාත්මික ජීවනය සම්බන්ධව. ඔහු ඇමරිකාවේ ඔහුගේ මූලස්ථානය පිහිටවීමත් සමගම ඔහුට හැකි වෙලා තිබෙනවා ඇමරිකාවේ ඔහුගේ වැඩසටහන් විශාල ප්‍රමාණයක් පවත්වන්න. එහෙනම් අපි ඔහුගේ මේ විශේෂ දේශනයට යමු. ජීවිතයේ රැකගත යුතු වටිනාම සම්පත වන්නේ ඒ තමයි සාමය. අපේ ජීවිතයේ වටිනාම සම්පත ඔබට අතහැරිය හැකි මේ සෑම දෙයක්ම ඔබට ජීවත් වෙන්න පුළුවන් මේ කිසි දෙයක් නැතුව. නමුත් ඔබට සතුටු වෙන්න පුළුවන් ඔබේ අතුලාන්තයේ සාමය පවතිනවා නම් විතරයි. අනිත් අතට ඔබට පුළුවන් මේ ලෝකේ තියෙන සියලුම දේ ළඟා කරගන්න. සියලුම දේ. මම කියන්නේ හැම දෙයක්ම ඔබට කැමති දෙයක් ඇතුළත් කරගන්න පුළුවන් ඒ දෙයට. නමුත් ඔබේ අතුලාන්තයේ සාමය නැත්තම් ඔබ ළඟ කිසි දෙයක් නැහැ. මොකද ඔබ ළඟ තියෙන ඒ සියලුම දේ ඔබ සතුටු කරන්නේ නැහැ හැම වෙලාවකම. ඔබේ අන්තර්ගතයේ සාමය නැත්නම්. තාවකාලික සතුටක් ඔව් මම පිළිගන්නවා ඒක. ඒ වුණාට ඒ සතුටත් එක්ක අසතුටත් එකතු වෙලා තියෙනවා. ඒ දේ දන්න කරුණ ඉතිහාසයේදී ඔප්පු කරලා තියෙනවා. තාමත් ඔප්පු කරමින් පවතිනවා. සහ ඒ දේ හැම වෙලාවකම ඔප්පු කරමින් පවතින දෙයක්. එක්තරා ආකාරයකින් සබාධර්ම මාතාවගේ අරමුණ මේ සත්‍ය ගැන අපිව දැනුවත් කිරීමයි. සබාධර්ම මාතාව නිරන්තරයෙන් මේ සත්‍ය ගැන අපිට පාඩම් කියලා දෙනවා. ඇය කියනවා හැම වෙලාවකම මගේ පස්සෙන් එන්න එපා. මට බෑ ඔබ හැම වෙලාවකම සතුටු කරන්න. මම ඔබ සතුටු කරත් හැම වෙලාවකම මෙතන අසතුටත් ගැබ් වෙලා තියෙනවා. ඔබට ඇත්තටම අවශ්‍ය නම් සදාකල් සතුට මගෙන් ඈත් වෙන්න. පියාගාවට යන්න. ස්වභාව ධර්මය හැම වෙලේම උත්සාහ කරන්නේ ඔබ තල්ලු කරලා දාන්න. කොහොමද? සමහර වෙලාවට ඇය ඉතා කුරිරුයි. ඇය ඔබට තරවටු කරනවා. හැම වෙලාවකම අම්මා කී අතේ ලිලා යන්න දරන උත්සාහය නිසා. හොඳ මවක් තමන්ගේ දරුවට තරවටු කරන්නේ මගෙන් යැපෙන්න ලෑස්ති වෙන්න එපා. තමන්ගේ දෙපා වලින් නැගිටින්න පුරුදු වෙන්න කියලා. මේක තමයි හේතුව ඔවුන් සබාධර්ම මාතාව ඉදිරියේ මිලියන ගණන් මුදල් රැස් කරත් විශාල තනතුරු දරුවත් ජීවිතයට අවශ්‍ය හැම දෙයක්ම ලැබිලා තිබිලත් ඔවුන් නිරන්තරයෙන් දුකටපත් වෙනවා. ඒ තමයි සබාධර්ම මාතාව අපිට වක්‍රව කියලා දෙන පාඩම. මේ කිසි දෙයක් වැඩක් නැහැ. මේ කිසි දෙයක් වාව සදාකල් සතුටටපත් කරන්නේ නැහැ. ඉතින් මා මේ දේවල් පසුපස හඹා යා යුතු නැද්ද? මේ දේවල් මාව සතුටු කරන්නේ නැත්නම් මේ දේවල් වලින් මම ඈත් විය යුතුද? නෑ. සරලම විදියට කිව්වොත් මේ දේවල් පසුපස නොයා යුතුයි.
මේ දේවල් පස්සේ එළවන එක නවත්තන්න. අනිත් පැත්තට හැරෙන්න. හැම වෙලාවකම ඔබේ අන්තර්ගතයේ පවතින සතුටේ උල්පත කරා යන්න. ඔබ ඒ සොයාගත් වහම ඔබ හඹාගේ සෑම දෙයක්ම ඔබේ පසුපස හඹා එනවා. ඒක ඉතා අපූර්ව දෙයක් නෙමේද? ඔබ ඒ පසුපස දුවන තාක්කල් ඒ ඔබෙන් ඈත් වෙනවා. හාස්‍ය උපදවන උදාහරණයක් කිව්වොත් ඔබ හිටගන්න හිරු ඔබේ පසුපසට මුහුණ ලන විදියට. ඊට පස්සේ ඔබ දකින ඔබේ හෙවණැල්ල. ඒ හරිම අපූරුයි. ඔබ කියනවා මේ දේ හරිම අපූරුයි. මම මේ පසුපස ගොස් මේ දේ ඇල්ලිය යුතුයි. ඔබ හෙවණැල්ල පස්සෙන් දුවනවා. ඉතින් මොකද වෙන්නේ? ඔබ ඒ පසුපස දුවන්න ඒ ඔබට වඩා වේගෙන් යනවා. ඔබට කවදාවත් ඔබේ හෙවණැල්ල අල්ලන්න බෑ. ඉතින් ඔබ දුවනවා. ඔය අවස්ථාවේදී කාලයක් උදා වෙනවා. ඔබ හති වැටිලා හොඳටම මහන්සි වෙන. අපි සමහරක් වෙලාවට අපේ ජීවිතේ කියන්නේ නැද්ද? මට නම් හරිම මහන්සි කියලා. හැබැයි මට ඇහෙනකොට කවුරු හරි කියනවා මම ඉතාමත් සතුටින් ඉන්නේ කියලා. මොකද හේතුව ඔහු හෝ ඇය මේ දෙවිල්ල දැන් නවත්වන්න යන්නේ. ඊට පස්සේ ආපස්සට හැරෙනවා. ඒ තමයි සෝබා ධර්මයේ හැටි. ඔබ යම් තාක් දුරට බුද්ධිමත් නම් ඔබට තේරුම් ගන්න පුළුවන්. ඔබ මොකක් හරි දෙයක් පස්සේ ලැබුවොත් ඒ දේ අවසානයේ ඔබට දුකක් ඇති කරනවා. ඉතින් මම දැන් මොනවද කරන්න අවශ්‍යද? දිවිල්ල නවත්තන්න ඕනේ. මම කොයි දිශාවටද ගමන් කරන්න අවශ්‍ය? අනිත් අතට හැරෙන්න. ඔබ එළියේ එන දිශාව පහු කරගෙන ගොඩක් දුර ඇවිල්ලා තියෙනවා. දැන් ඔබ කරන්න අවශ්‍ය දේ ආපහු හැරිලා එළියේ එන දිශා නැතිට ගමන් කරන එක. දැන් ඔබට හැඟීමක් පහළ වෙනවා කවුරු හෝ ඔබේ පසුපස එන බව. හිමිහිට ඔබේ උරහිස මතින් බලන්න කවුද ඔබේ පසුපස එන්නේ කියලා. ඒ තමයි ඔබ මෙතෙක්කල් පසුපස හඹා ගිය පුද්ගලයා. හරිද? ඔබ ඔය දුවන දිවිල්ල නවත්වලා එළිය එන දිසා නැතිට ගමන් කළොත් ඔබේ හෙවණැල්ල ඔබේ පසුපස ඒවි. ඉතින් මුලින්ම ඒ ආලෝකයේ පැමිණෙන දිශා නැති හොයාගන්න. ඊට පස්සේ හැම දෙයක්ම ඔබේ පසුපස ඒවි. සතුට ගැන කතා කරනකොට අපේ නොදැනුවත්කම නිසා අපෙන් ගිලිහිලා තියෙන දෙයක් තමයි අපේ අන්තර්ගතයෙන් පැමිණෙන ඒ ස්වාභාවික සතුට. අපි මනසේ සංකල්පයක් ගොඩනගාගෙන තිනවා අපේ සතුට පවතින්නේ යම්කිසි වස්තුවක් මත, එහෙම නැත්නම් යම්කිසි පුද්ගලයෙක් මත, හෝ සරලව කිව්වොත් යම්කිසි උත්තේජනයක් මත. අපි ජීවත් වෙන්නේ අපි විසින් නිර්මාණය කරගත්ත උත්තේජන මගින් වෙන බලපෑමෙන් කිව්වොත් නිවැරදියි. අපි දකින දෙයට අපි ඉක්මනින් ආකර්ෂණය වෙනවා. ඒක ස්වාභාවිකයි. ඉතින් අපිට ඒ දේ ලබා ගන්නකම් ඉවසුමක් නැති වෙනවා. අවසානයේ අපි ඒ දේ ළඟා කරගත්තත් අපි ඒ දේ ළඟා කරගන්න කලින් ඒ දෙයට දුන්න අගය අපි ඒ දේ ළඟා කර ගැනීමත් එක්ක අපෙන් ඒ දේ ගිලිහිලා යනවා. ඉතින් මේ හේතුව නිසා අපි පුරුදු වෙලා තියෙනවා යම්කිසි උත්තේජනයක් මාර්ගයෙන් අපේ සතුට රඳා පවත්ව ගන්න. ඉතින් අපි නොදැනුවත්ව වෙන මේ ක්‍රියාකලාප නිසා අපේ මනස හැම වෙලාවකම කාර්යබහුලයි. ඉතින් අපිට විවේකයක් ඇත්තෙම නැහැ. අපේ මනස හැම වෙලාවකම අවිවේකී. අපි ශාරීරිකව විවේක ගත්තත් අපි මානසිකව එතනදී හරිම අවිවේකී. ඉතින් අපේ මානසික ක්‍රියාකාරීත්වය වැඩි වෙනවා කියන්නේ අපේ යථාර්ථය දකින සිහිය අපිට අහිමි වෙනවා. ඒ වගේම අපේ සහජයෙන් එන ඒ සතුට ඒ දේත් අපිට නැති වෙලා යනවා. ඇත්තටම සතුට කියන්නේ සරලව කිව්වොත් ලද දෙයින් සතුට වීම හා සමානයි. අපිට මේ ලැබිලා තියෙන දේවල් වලට, අපිට මේ ලැබිලා තියෙන ජීවිතයට
හා අපේ වටඉන්න අනිත් හැම දෙනෙක්ටම ස්තුතිවන්ත වෙමින් කෘතඥ වෙමින් අපි මේ ජීවිතය පූර්ණත්වය හඟමින් මේ වර්තමානය ජීවත්වන්න පුළුවන්න අන්න එතන තමයි අපේ සැබෑ සතුර තියෙන්නේ.